කවිතාවක් යනකොට පුතා දෑත එකතු කරනවා. හසිපොත බිම තියලා බුදුන් වහන්සේට වැඳලා හිතං සුඛාවහං, හිත දමනය කරගන්නවා. හිත දමනය කරගත්තා. මේ ශ්‍රේෂ්ඨ සැඩපුරුෂ ගති තිබුණු දරුණු හිතක් තිබුණු අම්මව තරම් මරලා මහා ආනන්තරීය මහා පාප කර්මයට අත තියන්න හදපු මේ පුතා බලන්න මොන තරම් ධාර්මික වුණාද කියලා හිත දමනය කරගෙන. ඇයි අපිට හිත දමනය කරගන්න බැරි නේද? අපි ඒ තරම් අවාසනාවන්ත මේ ලෝකේ. කල් මදිද අපිට? කල් ඇති පින්නතුනි. කල ගිනි බුදු කෙනෙකුන් උපදින්නේ. දුක ගිනි මිනිසත්.